පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු සරල ෆ්ලෑෂර් එකක් සාදා ගන්න ආකාරය. මේක ඇත්තරම මේ අපි සාමාන්‍ය ආකාරයෙන් සාදන ෆ්ලෑෂර් කොටයකදී අපි ගන්නේ ලීයක්. එහෙම නැත්නම් ලී සිලින්ඩර් එකක් ලී කොටයකින් තමයි අපි ඒක සාදාගන්නේ. නමුත් මේක මම ඔයගලන්ට පහසුවෙන් සරලව හදාගන්න කියලා දෙනවා. ඕනම ටින් එකක් එහෙම නැත්නම් ඉවත දාන සැමන් වගේ දේවල් තියෙන ටින් එකක් හෝ ඕනම මෙටල් යකඩ ටින් එකක් පාවිච්චි කරලා මෙටල් ටින් එකක් පාවිච්චි කරලා ඔයගලන්ට මේ ෆ්ලෑෂර් එක සරලව හදාගන්න පුළුවන්. මේක ඇත්තටම මම අත්හදා බලලා මීට මම පොඩි කාලේ ඇත්තටම අත්හදා බලපු එකක්. ඒ වගේම මේ වගේ වෙලාවක ඉතාමත් පහසුවෙන් සරලව ඕන පොඩි ළමෙක්ට උනත් මේක හදාගන්න පුළුවන්. එතකොට විශේෂයෙන්ම මේකට DC විදුලියෙන් පාවිච්චි කරන LED වගේම 5 watt AC බල්බුත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒ වගේ අවස්ථාවකදී වැඩිහිටියෙක්ගේ උපකාරය ලබා ගන්නවා නම් හොඳයි. මොකද මේක මේන් සප්ලයි එකත් එක්ක වැඩ කරද්දී ඒක බොහොම අනතුරුදායක විය හැකි නිසා. හරි. එහෙනම් අපි තාමත් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න ඕගොල්ලන්ට හැමදාම මේ වගේ වීඩියෝස් නරඹන්න. එමනම් ඔයාලට වීඩියෝ එකේදී ඇති වෙන ගැටලු පහත comment section එකේ comment කරන්න. හරි. අපි දැන් බලමු මේ සරල ෆ්ලෑෂර් එක හදන්න අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. ඔයාලට ඉස්සෙල්ලාම ඕන වෙනවා මේ වගේ ටින් එකක් ඉවත දාන්න ඕනම ටින් එකක්. මේක විදුලිය ගමන් කරන ආකාරයෙන් ඔයගොල්ලෝ පිරිසිදු කරගන්න ඕනේ. මේකේ ලේබල් එහෙම තියෙනවා නම් ගලවලා ඊටමත් හොඳින් විදුලිය ගමන් කරන ආකාරයට මේ වගේ පිරිසිදු මලකඩ නොකාපු ටින් එකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ 12 volts මෝටර එකක් අවශ්‍ය වෙනවා. මේවා ඔයගලන්ට ලබා ගන්න පුළුවන් පරණ කැසට් එකකින්, පරණ කැසට් රේඩියෝ එකකින් මේ වගේ ටින් එක මේ වගේ මෝටර එකක් 12 volts මෝටර එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට ඕනම 12 volts මෝටර එකක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මේ ෆ්ලෑෂර් එකට. ඊට අමතරව ඔයාලට ඕන වෙනවා පොඩි මේ රඳවීම සඳහා ස්පෝක් කම්බියක් තිබ්බනම් හොඳයි. ඒ වගේ ස්ට්‍රේට් ටිකක් ඝනකම කම්බියක් සහ මේ මෝටර එක සහ මේ ටින් එක සම්බන්ධ කරන්න ඒකට අවශ්‍ය මේ වගේ බෙල්ට් එකක්, බොහෝ විට රබර් බෑන්ඩ්, ලොකු රබර් බෑන්ඩ් එකක් තිබ්බනම් ඇති. ඒ වගේම මේකට ආධාරකයක්. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හරි. මේක හදන හැටි දැන් මම ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම්. ඉස්සලාම ඔයගලන්ට ඕන වෙනවා මේ කියපු මෙන්න මේ වගේ ටින් එක ඕන වෙනවා. එතකොට ඔයගොල්ලෝ මේ ටින් එක අරගෙන ටින් එකට මෙන්න මේ වගේ මම අර කියපු ස්පෝක් කම්බියක් මේ පැත්තෙන් විදලා හරියට මැදින් සිදුරු කරගෙන මේ පැත්තෙන් එළියට ගන්න. මේ ටින් එක හරහා ස්පෝක් කම්බිය මේ වගේ තියන්න. ඊළඟට මේ වගේ ආධාරක දෙකක් දෙපැත්තෙන් ගහන්න. මේක ලී ආධාරක දෙකක් වුණා නම් හොඳයි. ඊට පස්සේ මෙතන සිදුරු දෙකක් විදලා මේ ටින් එකත් සමගම ටින් එකට මැදින් දාපු ස්පෝක් කම්බිය මේ ආධාරක දෙකට සවි කරගන්න. එතකොට මේක ටින් එක අපිට ෆ්‍රී කරකවන්න පුළුවන් වෙන්න තියාගන්න ඕන. ඊළඟට මේ හොඳ ලී රාමුවට ඔයගොල්ලෝ යටට බේස්මන්ට් එකක් සවි කරගන්න ඕන මේ වගේ ලී වලින්ම. ඊළඟට ඔයගොල්ලෝ අර 12 volts මෝටර එකත් මේ ලී බේස්මන්ට් එකට හොඳට ඇන දෙකක් දාලා සවි කරගන්න එහා මෙහා යන්නේ නැති වෙන්න. එතකොට මේ මුළු පද්ධතියම බොහොම ස්ට්‍රේට් විදියට තියෙන්න ඕන. බොහොම තද ගතියට එහා මොකද මේක කරකැවෙනකොට එහා මෙහා යන්නේ නැති වෙන්න. ඊළඟට මේ මෝටර එක වේගෙන් ඔයගොල්ලෝ දන්නවා 12 volts මෝටර එකට සප්ලයි දුන්නා මේකේ කන්ට්‍රෝල් එකක් නැහැ. ඒක නිසා ඒකට අපි මෝටර් කන්ට්‍රෝල් සර්කිට් එකකුත් හදා ගන්න ඕන. මම මෝටර් කන්ට්‍රෝල් සර්කිට් එක හදන එකත් කියලා දෙන්නම් මේ වීඩියෝ එක ඉස්සරහට. එතකොට මේ මෝටර් කන්ට්‍රෝල් සර්කිට් එක එතනට තියෙනවා. ඊළඟට ඔයගොල්ලෝ 12 volts මෝටර එක සහ මෝටර් කන්ට්‍රෝල් සර්කිට් එකයි 12 volts සප්ලයි එකකින් සප්ලයි දෙන්න අවශ්‍යතාවය තියෙනවා. එතකොට ඒ සප්ලයි එකක් ලබා ගැනීමේ ඒකට අවශ්‍ය වයර් දෙක වෙනම මේ එළියට ගන්න පුළුවන්. ඊළඟට තමයි මම කිව්වා වගේ මේකේ පොඩි මෝටර එකට අදාළ පොඩි කප්පියක් මෙතන පොඩි බඩ් එකක් දාලා ඒකට ගැලපෙන ආකාරයට මේකට රබර් බෑන්ඩ් එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි රබර් පටියකින් බෙල්ට් එකකින් මෙම 17 එක සහ මෙතන මේ මෝටර එකේ ෂාෆ්ට් එක සවි කරගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මේ පැත්ත වහගන්න ඕන ඔයගලන්ට පොඩි ලී රවුමක් මේකේ ප්‍රමාණයට ලී රවුමක් හිර කරගෙන ඒක මැදින් මේ ස්පෝක් කම්බිය සිදුරු කරලා එළියට දාලා ගන්න පුළුවන්. එතකොට මේක ෆ්‍රී කරගෙන එතකොට මේ ෂාෆ්ට් එක මේ දෙපැත්තේ මේ ආම් දෙකට ලී ආම් දෙකට
හයි වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට මේක ෆ්‍රී කරකවන්න පුළුවන්. එතකොට මේ මෝටර් කන්ට්‍රෝල් එක හරහා ඔයගලන්ට මෝටර ඒ වේගය පාලනය කරලා මේක ෆ්‍රී කරකව ගන්න හැකියාවක් තියෙනවා. මේකට ස්පෝක් කම්බියක් තමයි වඩාත්ම සුසු වෙන්නේ මේ කොළ පාට තියෙන එක. හරි ඊළඟට අපි බලමු. ඊළඟට ඔයගලන්ට ඕන වෙනවා මේ වගේ ටිකක් ඝනකම් කම්බියක්. මේකට ස්පෝක් කම්බියක් ගන්නවට වඩා මේකට හොඳයි පොඩි නොනැමෙන ඕනම කම්බියක් නැමිලා කැඩිලා යන්නේ නැති වෙන කම්බියක් ඔයගලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ටිකක් ඝනකම අඩු කම්බියක් මේක වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන් නැමෙන්නේ නැති කම්බියක්. එතකොට එක කම්බියක් පොඩ්ඩක් වම් පැත්තට වෙන්න මෙහෙම ටිකක් ඈතින් හයි සවි කරගන්නවා. ඊළඟට ඔයගලන්ට බල්බ් රටාව අනුව ඔයගලන්ට අවශ්‍ය බල්බ් සංඛ්‍යාවට අනුව මේ වගේ මම මෙතන යොදාගත්තා කම්බි 6ක්. ඔයගලන්ට ඒක තමන්ගේ මේ ටින් එකේ ප්‍රමාණය මත ඔයාලට ඒක තීරණය කරන්න පුළුවන්. එතකොට මේ මම රතු පාටෙන් සම්බන්ධ කරගත්ත එක තමයි අපි AC සප්ලයි එකක් දෙනවා නම් ලයිව් හැටියට හරි DC සප්ලයි එකක් දෙනවා නම් අපි ප්ලස් එහෙම නැත්නම් ධනාග්‍රය ලෙස ඉන් කරන්න. එතකොට ඔයගලන්ට තේරෙනවා දැන් අපි සාමාන්‍ය අවස්ථාවකදී මේක ලී රාමුවක් පාවිච්චි කරන්නේ. නමුත් මම මෙතනදී ඔයගලන්ට සරලව කියලා දෙන්නේ මේක පුරාම විදුලිය ගමන් කරන. එතකොට ඔයාලට තියෙන්නේ මම මේකයි කිව්වේ මේක AC එකෙන් සප්ලයි දෙන අවස්ථාවක කිසිම අවස්ථාවක මේක අතෙන් අල්ලන්න එපා. ඒ වගේම මේ ස්පෝක් කම්බියක් නම් පාවිච්චි කරන්න. මේ ස්පෝක් කම්බිය හරහාද විදුලිය ගමන් කරන්න පුළුවන්. ඒක නිසා විශේෂයෙන්ම මේක අත්හදා බලනවා නම් AC විදුලියත් එක්ක මේ ඉලෙක්ට්‍රොනික සම්බන්ධ දැනුම තියෙන කෙනෙක්ගේ සහයෝගය ලබා ගන්න. මොකද ඔයාලට DC සප්ලයි එකක් යටතේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකේ හරහා සප්ලයි එක දුන්නා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකට DC සප්ලයි එක ධනාග්‍රය දුන්නම මේක පුරාම ඒ ධන විදුලිය ගමන් කරනවා. ඒ ධන අග්‍රය හැටියට මේ ක්‍රියාත්මක වෙනවා. එතකොට ඔයගොල්ලෝ මේක ඉන්පුට් ගත්තාම මේක තමයි එතකොට අවුට්පුට් පහක් තියෙනවා අපිට මේ ෆ්ලෑෂර් එකේ. එතකොට අවුට්පුට් පහ සම්බන්ධ කරන හැටි මම ඉස්සරහට කියලා දෙන්නම්. ඊට පස්සේ කොහොමද ඔයාලට ප්‍රශ්නයක් තියෙන්නේ මේකේ රටාවමවන්නේ. දැන් අපි අරකෙදි නම් කරන්නේ අපේ සාමාන්‍ය ක්‍රමයේදී කරන්නේ ලී රාමුවක් අරගෙන ඒකට යකඩ පටි සම්බන්ධ කරන එක. නමුත් මේක යකඩ සිලින්ඩර් එකක් අපි ගත්තේ. ඒතකොට යකඩ සිලින්ඩර් එකේදී එහෙනම් අපි මේ අග්‍ර වලට තියෙන මේ යකඩයත් එක්ක තියෙන සම්බන්ධය. එහෙම නැත්නම් ඉන්පුට් එකත් එක්ක තියෙන ටෝටල් සම්බන්ධය නැති කරගන්න. ඉතින් සරලව කරන්න පුළුවන් ඔයගලන්ට මේකට සෙලෝ ටේප් හරි පත්තර කඩදාසි හරි හොඳ ඝනකම් සෙලෝ ටේප් ඔයාලට මෙහෙම අලවන්න පුළුවන්. පත්තර කඩදාසි වුණත් කමක් නැහැ. මේ වගේ රටා එන ආකාරයෙන් ඔයගලන්ට සරලව මෙහෙම අලවන්න පුළුවන් මේ ටින් එක පුරාම. එතකොට ඔයාලට පේනවා දැන් මේක ධනාග්‍රය නම් ධනාග්‍රය සම්බන්ධ වෙලා තියෙන්නේ. මේක මෙහෙම කැරකිලා මෙතනට එනකොට මේ අවුට්පුට් එකට අදාළ බල්බ් එක නිවෙනවා. නමුත් ආයෙ මෙතනට එනකොට ආයෙත් මේ ටින් එක හරහා විදුලිය ගමන් කරනවා. එතකොට මෙතනින් ආපහු සැරයක් සම්බන්ධ වෙනවා. එතකොට නැවතත් මේ බල්බ් එකට අවුට්පුට් එකට අදාළ බල්බ් එකපත් වෙනවා. ඒ වගේ ඔයාලට රටා ශ්‍රෑයන ප්‍රමාණයක් මේක හරහා හදාගන්න පුළුවන්. මම මේ කරලා තියෙන ආදර්ශණයෙන් ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි. ඒතර මේ අවුට්පුට්ස් ටික තමයි ඊළඟට බල්බ් වල අවුට් හැටියට බල්බ් වලට ලබා දෙන්න පාවිච්චි කරන්නේ. මම මේකත් ඊළඟට කියලා දෙන්නම්. ඒතර මම හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි වෙන්න ඇති. දැන් අපි බලමු මේ මෝටර් කන්ට්‍රෝල් සර්කිට් එක කොහොමද හදාගන්නේ කියන එක. හරි මෝටර් කන්ට්‍රෝල් සර්කිට් දැන් මෙතන හතරක් තියෙනවා. මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරලා ඇති අර පොල් කටු අඟුරු ලිප සඳහා අපි හැදුවා මෝටර් කන්ට්‍රෝල් සර්කිට්ස් කීපයක්ම. මේක ගොඩක් අය හදලා තවත් හොඳින් ක්‍රියාත්මක වෙනවා කියලා මට කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ සරලව මේ ෆෑන් කියන තැනට අර මෝටර් එක 12 volts මෝටර් එක සම්බන්ධ කර ගැනීම පමණයි. එතකොට මෙතනදී 313 ට්‍රාන්සිස්ටර් එකත් එක්ක මේ 10k ඉඳලා 20k හරි variable resistor එකක් අවශ්‍ය වෙන්නේ. මෙතනදී අපි MOSFET එකක් පාවිච්චි කරනවා IRF 44N වගේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් BD 139 135 වගේ ට්‍රාන්සිස්ටර් එකක් එක්ක 22k රෙසිස්ටර් එකක්. එහෙමත්ම නැත්නම් ඔයගොල්ලන්ට LM 317 voltage regulator එකත් එක්ක 1k රෙසිස්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ ඕනම ආකාරයකින් මේ ෆෑන් එක වෙනුවට අර 12 volts මෝටර් එක මෝටර් කන්ට්‍රෝල් එක හැටියට පාවිච්චි කරලා අඩු කරගන්න පුළුවන් මෝටර් එකේ ස්පීඩ් එක. හරි. ඔන්න දැන් මම පෙන්නනවා කොහොමද මේකට බල්බ්ස් ටික හයි කරගන්නේ කියලා. මම මෙතන අවුට්පුට් පහක් එහෙම නැත්නම් බල්බ් පහක් මෙහෙම පාවිච්චි කරනවා. මෙතන මේක මේ 5 watt බල්බ් හැටියට මම පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේ ඕනනම් මේක AC ත් වෙන්න පුළුවන් DC ත් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉන්පුට් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. මේක
මේක ඇතුලේ තියෙන්නේ ඇත්තටම 5 watt LED වුණාට ඇතුලේ LED තියෙන ආකාරයේ බල්බ් පහක් කියලා මම මේක මෙතනට යොදාගන්නේ. නමුත් මේක 230 වෝල්ට් වලින් වැඩ කරන්නේ. එතකොට මුලින්ම කරන්න ඕනේ මේ බල්බ් පහක් අරගෙන මේ බල්බ් පහේම අපි කියන හෝල්ඩර් එක පැත්තට සෙට් වෙන එක. එහෙම නැත්නම් නියුට්‍රල් අග්‍ර ටික බල්බ් සියල්ලෙම එකට එකතු කරගන්නවා. ඒක කෙලින්ම AC සප්ලයි එකක් දෙනවා නම් නියුට්‍රල්. අපි DC සප්ලයි දෙන LED නම් පාවිච්චි කරන්නේ ඩිරෙක්ට් DC නම් දෙන්නේ ඍණ අග්‍ර සියල්ලම බල්බ් වල එකට මෙහෙම පාස ගන්නවා. එහෙම නැත්නම් නියුට්‍රල් අග්‍ර ටික ඔක්කොම එකට පාස ගන්නවා. ඊළඟට ඔයගලන්ට කරන්න තියෙන්නේ එකිනෙක බල්බ් වල මම කිව්වා මේවා තමයි අවුට්පුට් ටික මෙහෙම එකිනෙකට සම්බන්ධ කරනවා. මේ එකක් මම සම්බන්ධ කරගත්තා මේකේ එක අවුට්පුට් එකට. ඒ කියන්නේ මෙතන අපි සප්ලයි දෙන්නේ AC සප්ලයි එකක් නම් ලයිව්. ඒතකොට මේ පැත්ත තමයි ලයිව්. DC සප්ලයි එකක් නම් මේක මේ මුළු ටින් එක හරහාම එන්නේ ධන. එතකොට මේ පැත්තේ ධන අග්‍රයට තමයි LED ඩිරෙක්ට් LED හම් සවි කරනවා නම් ධන අග්‍රයට ඍණ ඔක්කොම කොහොමද අපි ඍණ අග්‍රයට සම්බන්ධ කරලානේ තියෙන්නේ. එතකොට මම මෙහෙම එකිනෙක සම්බන්ධ කරගන්නවා. ඔයගලන්ට පේනවා හැම බල්බ් එකකම මෙහෙම සම්බන්ධ කරගන්නවා. මතක තියාගත යුතු කාරණයක් තමයි මේ හැම වයර් එකක්ම එකිනෙකට නොගෑවෙන ලෙස පවත්වා ගන්න ඕන. මොකද එහෙම නැති වුණොත් රටාව ලබා ගන්න බෑ. ඒ වගේම ඔයගලන්ට දැන් පුළුවන් කරන්න මේකත් එක්ක දැන් අපි බල්බ් ටිකට සප්ලයි දුන්නා. නමුත් මේ බල්බ් වලට අවශ්‍ය AC නම් ලයිව් සප්ලයි එක හරි එහෙම නැත්නම් DC නම් ප්ලස් එහෙම නැත්නම් ධන විදුලිය හරි ලබා දෙන්න අපි මේ රතු පාට එකෙන්. එතකොට අපිට මේ ටින් එකට අදාළ විදුලිය ලබා දෙන්න පුළුවන් මෙහෙම ධන එහෙම නැත්නම් දැන් ආපු රතු පාට වයර් එක හරහා ධන හෝ AC නම් ලයිව් ලබා දෙනවා. එතකොට ඔයාලට දැන් පැහැදිලි මේ අවස්ථාවේදී මේ බල්බ් පහම දැල්ලිලා තියෙන්නේ. මොකද කෙලින්ම ටින් එකට විදුලිය ලැබෙනවා. ටින් එක හරහා මෙහෙම කිසිම බාධකයක් නැහැ. මේ බල්බ් පහම දැල්වෙනවා. එතකොට හිතන්න මේක කැරකෙනකොට මේ සුදු පාට ඒ කියන්නේ විදුලිය ගමන් නොකරන තැනට ආවා. එහෙම නැත්නම් සෙලෝ ටේප් එක හෝ කඩදාසිය හෝ තියෙන තැනට ආපු ගමම වෙන්නේ මේ අවුට්පුට් එකට අදාළ බල්බ් දෙක. ඒ කියන්නේ අපි මේකට අදාළ අවුට්පුට් එක ලබා දීලා තියෙන මේ කොළ පාට සහ රතු පාට බල්බ් දෙක. ඒතකොට මේ දෙක සැනකින් නිමිලා යනවා. ඒත් සමගම මේ මෙතන තියෙන සුදු පාට බල්බ් එක පත්තු වෙනවා. මම මේ කතා කරන්නේ පළවෙනි අවස්ථාව. එතකොට මේකට මම සම්බන්ධ කරලා නැහැ. එතකොට මේකෙදි මුලින්ම නිමෙනවා නිල් පාට බල්බ් එක. ඒ වගේම තව ටික වෙලාවක් ගියාට පස්සේ මේක පල්ලෙහාට එනකොට මේ කහ පාට බල්බ් එකත් නිමිලා යනවා. ආපහු සැරයක් පත්තු වෙනවා. ඒ වගේ ඔයාලට අවශ්‍ය ඕනෑම රටාවක් මේකෙන් හදාගන්න පුළුවන්. විශේෂයෙන්ම DC සප්ලයි එකක් එක්ක ඔයගලන්ට මේක බොහොම පහසුවෙන් ඉතාමත් හොඳින් මේක අත්හදා බලන්න පුළුවන්. ලේසියෙන්ම කරන්න පුළුවන්. කිසිම විදුලියෙන් වෙන අනතුරු කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ මේ අවස්ථාවේදී. ඕනම ඉස්කෝලේ ඉගෙන ගන්න පාසල් ශිෂ්‍යයෙක්ට උනත් මේක අත්හදා බලන්න පුළුවන්. මේකේතර LED උදුරස් මාලාවකට උනත් මේක අත්හදා බැලීමේ හැකියාවක් තියෙනවා. මම නැවතත් කියනවා මේක සම්බන්ධව AC විදුලිය සම්බන්ධව මේකත් එක්ක වැඩ කරනවා නම් විශේෂයෙන්ම මේකට සම්බන්ධ කරන ස්පෝක් කම්බිය සහ මේ දෙපැත්තට ගන්න ආම් කිසිම වෙලාවක යකඩෙන් ගන්න එපා. ඒවා ලී ආධාර ගන්න මේ ස්පෝක් කම්බිය හරහා. මොකද AC විදුලියෙන් වෙන අනතුරු වීමේ හැකියාව තියෙනවා. ඒක නිසා සහ මේ ටින් එක කිසිම අවස්ථාවක අතෙන් අල්ලන්න බෑ. AC විදුලියක් සම්බන්ධ කරලා තියෙන වෙලාවක. නමුත් DC විදුලියකදී කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මේක හරිම සරලයි. මම හිතන්නේ ශ්‍රී ලංකා YouTube channel එක පළවෙනි අවස්ථාවට තමයි මේ වගේ එකක් කියලා දෙන්නේ. මම මේක අත්හදා බැලුවා බොහොම මම පාසල් ශිෂ්‍යයෙක් වෙන්න කාලේ. නමුත් මට මේක දැන් ඔයාලටත් කියලා දෙන්න අවශ්‍යතාවය තිබ්බා. මේ වගේ වෙලාවක ඉතාමත් පහසුවෙන් ඔයගලන්ට මේ වෙසක් නිර්මාණ වලට මේක පාවිච්චි කරන්න පුළුවන් නිසා. හරි එහෙමනම් මම හිතනවා අද ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එක පිළිබඳ මොන හරි ගැටලු තියෙනවා නම් පාත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් වෙනත් අයට බලන්න ලයික් කරන ගමන් ෂෙයා කරන්න. තාමත් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. ඒකත් එක්කම අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉස්සරහට හමු වෙමු. ඔයාලට සුබ දවසක්.